මං අද ඔයගොල්ලන්ට කියන්නේ අපේ සැන්ටඩෝරා ඇස්තටික් සෙන්ටර් එකේ තියෙන PRP treatment එක ගැන. මේ PRP treatment එක කියන්නේ ප්ලේට්ලට් රිච් ප්ලාස්මා ඉන්ජෙක්ෂන්ස්. මේ ට්‍රීට්මන්ට් එකට අවශ්‍ය PRP එක අපි ලබා ගන්නේ පේෂන්ට්ගේ බ්ලඩ් වලින්මයි. පේෂන්ට්ගේ බ්ලඩ් අරගෙන ඒකෙන් අපි සීරම් ප්ලේට්ලට් රිච් ඒ ප්ලාස්මා සීරම් එක වෙන් කරගෙන ඒක අපි ඉන්ජෙක්ට් කරනවා. මූණට කරන ට්‍රීට්මන්ට් එක ගැන කියනවා නම් මේක ඉන්ජෙක්ට් කරාම හමේ කොලජන් තන්තු, ඉලාස්ටින් තන්තු නැවත ඇති වෙන්න පටන් ගන්නවා. ඒ වගේම හමට හොඳ යූත්ෆුල් ග්ලෝ එකක් එනවා. අනිත් එක හමේ තියෙන ඇක්නි ස්කාර්ස්, රින්කල්ස් ඒවටත් මේ PRP treatment එක යූස් කරන්න පුළුවන්. මේ ට්‍රීට්මන්ට් එක සාමාන්‍ය සෙෂන්ස්, මන්ත්ලි සෙෂන්ස් කරන්න ඕනේ මාසෙකට එක ගානේ කරලා ඊට පස්සේ ඒකේ ඒ කියන්නේ අපි ට්‍රීට්මන්ට් රෙස්පොන්ස් එක අනුව අපි ඩිසයිඩ් කරනවා ඊළඟ ට්‍රීට්මන්ට්ස් කරන්නේ කොයි වගේ ෆ්‍රීක්වන්සි එකකින්ද කියලා.